හෙලෝ සුබ දවසක් ඔයාලා හැමෝටම. අපි මේ තිලක්ම එකේ ෂොපින් ගියා. ඔයාලා බලන්නත් ඇති අපේ වීඩියෝ එක. ඒකේ ගෙනාව දේවල් අපි ගත්ත මොනවාද කියලා අපි බලන්න තමයි මේක තියාගත්තේ. ඇද්දෙත් නෑ ගෙනල්ලා එහෙමම අමාරුවෙන් පොඩි අයගෙන් පරිස්සම් කරගෙන තියාගත්තා. බලමු අපි මොනවාද ගෙනාවේ කියලා එහෙනම්. ඉස්සෙල්ලාම අපි පොඩි එකෙන් පටන් ගමු. මේක නම් අපේ යෝ බබා තමයි තෝරගත්තේ. පොප්සිකල් එක. හතරක් තියෙන්නේ. එක 290යි. ආයි අපි ගත්තා මේ දෙක. මේක you බබාට, මේක මී බබාට. මේ වගේ ඉතින් පොඩි දෙයක් ගන්නවා තමන් ගියොත් ඒගොල්ලෝ. ඊළඟට අපි ගත්තේ ක්‍රිස්මස් ඩෙකරේෂන්. අපිට ක්‍රිස්මස් නෑ. ඒ වුණාට ඉතින් චූටි අය ආස හින්දා අපි ගිය අවුරුද්දේ ගත්තා ක්‍රිස්මස් ට්‍රී එකක්. ඉතින් ඒකට ගොඩක් ගත්තේ රෙඩ් ඇන්ඩ් ගෝල්ඩ් තමා අයිටම්. ඉතින් ඒ හින්දා මේ පාරත් ගත්ත දෙකක්. බෝ එක නම් කොහොමත් නෑ, ගිය පාර අපි ගත්තේ නෑ ඒක. ඉතින් ඒ හින්දා ඒක විශේෂයෙන් ගත්තා. මේක 290යි. ඒකේ හයක් තියෙනවා. මේක 230යි. ඒකෙත් හයක් තියෙනවා. ආයේ මං ගත්තා කිචන් අයිටම්. අනිත් ඒ ඔක්කොම මං හිතන්නේ තියෙන්නේ කිචන් අයිටම් තමයි. මේක ස්ප්‍රේ ඔයිල් ස්ප්‍රේ බොටල් එකක්. මං ගාව තියෙන ඔයිල් බොටල් එකක්. හැබැයි ස්ප්‍රේ එකක් තිබ්බේ නෑ. ඉතින් ඒකත් ගත්තා. ඒක 750යි. ඊළඟට ගත්තා කැරට් ගන්න. ග්‍රේටර් එකක් ගත්තා. මේක 650යි. මං ගාව පොඩි ඒවා තමයි තිබ්බේ ගොඩක්. ඉතින් මේක නිතරම කැරට් ගන්නවා. ඉතින් ඒ හින්දා ගත්තා ලොකු එකක්. අපි අනිත් බෑග් එකට යන්. ඒකේ තියෙනවා ගොඩක්. මේකත් අපේ වී බබා තමා ගත්තේ එයාට ඕනේ කියලා. ක්ලියර් බෑග් එකක්. ඒක 290. ආයි මං තව ගත්තා මේ කිරි පෙරන එක. තේ හදද්දි ගන්න එක. ඒක 420ක්. මං ගාව තියෙන්නේ ප්ලාස්ටික් ඒවා. ඉතින් මං ටික ටික දැන් ප්ලාස්ටික් වලින් අයින් වෙගෙන යන්නේ. ඉතින් ඒ හින්දා හම්බ වෙන වෙලාවට ඒ වගේ අයිටම් ගන්නවා. ඒකත් ඉතින් ඔය මගේ ස්පොන්ජ් කෑලි එහෙම දාගන්න හිතන් තමයි ගත්තේ. ඒක 190යි. 190යි. ආයි මං ගත්තා මෙහෙම එක. මේක මේ මං ගත්තේ, මං ගොඩක් ඉන්ඩෝර් ප්ලාන්ට්ස් තියෙනවා මගේ ගෙදර. මේ ඉතින් මේ තියෙන්නේ ඒ වගේ එකක්. මේක නිකන් මේ පෝච්චියේ දාලා තියෙන්නේ. ඉතින් මේක දැන් වතුර දාන්න මං එළියෙන් තිබ්බම එහෙම පොඩ්ඩක් ඒක සවුත් වෙනවා. ඉතින් මං මේක ගත්තෙම හිතාගෙන මේ වගේ මේ පීරිසියකුත් තියන්න ඕනේ. ඉතින් ඒවත් ඕනේ නැති වෙනවා එතකොට. මේකේ මුකුත් යට නෑ. ඔව්. ඉතින් මෙහෙම ලස්සනට දාන්න. මේක නම් ලොකුයි. පොඩි පැල ගොඩක් තියෙනවා. ඒවට දාන්න පුළුවන්. මං දෙකක් ගත්තා. ඒ වගේ තව වෙන ඩිසයින් එකකුත් ගත්තා. මේක 350යි. මේක උනේ 290යි. මේක ලොකුයි 290යි. ඊට පස්සේ ආයෙ ගත්තා. මේක නම් මං ගත්තේ වැඩිපුරම මේ මීගේ ස්ටඩි ටේබල් එකට. මොකද එයා හරියට උල් කුඩු කොළ කෑලි හරියට තියෙනවා එතන. ඉතින් ඒවා එයාට දාගන්න තියාගන්න තමා හිතන් තමා මම මේක ගත්තේ. එතනින් තිබ්බම මේකට දාන්න කියන්න පුළුවන් එයාගේ අයට. ඒවා ආයෙ ගත්තා ටේබල් මැට්. මෙතන හයක් තියෙනවා. එක 1390යි. ඒක හොඳයි. ක්වොලිටි හයක් තියෙන හින්දා ගත්තා. මගේ ටේබල් එකේ තියෙන චෙයාර්ස් හතරයි. වැඩිපුරත් දෙකක් තියෙන හින්දා ඉතින් හය එකක්ම ගත්තා. ආයි මේක මම වැඩිපුරම ගියේ මේක ගන්න බලාගෙන. මේක රැක් එකක්.. මගේ මේ ටී කෝනර් එකට මං ටී කෝනර් එක ටිකක් හදන්න මං දැන් තියලා තියෙනවා පොඩි රැක් එක. ඒක අයින් කරපු එක එහෙම රැක් එකක් නෙමෙයි. ඉතින් මේ වගේ එකක් ගන්න හිතුවා ඒ හින්දා මං. මේක 1090යි. මේක ඉතින් සෙට් කරලා නෑ. ගලවලා බලමු අපි. මේකේ වයිට් කලර් බ්ලැක් කලර් දෙකම තියෙනවා කිව්වා. මම ගත්තේ මගේ බොටල් ටික වයිට්. ඒ හින්දා මං ගත්තේ බ්ලැක් කලර් එකෙන්. එහෙම තමයි ඉතින් ඒක තියෙන්නේ. මේක තමයි යටට එන්නේ. මේක යට එක. ඒක මෙහෙම ගන්න පුළුවන්. මේක ප්ලාස්ටික්. හැබැයි හොඳයි. මේ හොඳ හයියයි ලස්සන අර බැලු බැල්මටම පේන්නේ නැහැ ඒක මේ ප්ලාස්ටික් කියලා. අවුල් වෙනවද? මේ තමයි එන්නේ. මේ ඉතින් කෑලි තියෙනවා දාගන්න ඕනේ විදිහට. තමයි එන්නේ. තියලා බලන්න ඕනේ ඉතින් බොටල් එක තිබ්බම කොහොමද ලස්සනද කියලා. මේ ටික තමයි ඉතින් අපි තිලක්මා එකේ ගිහින් ෂොපින් කරේ. යන්න ඕගොල්ලෝ තිලක්මා එකට ෂොපින් කරන්න. එහෙනම් අපිව සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය ඉන්නවා නම් අපි සබ්ස්ක්‍රයිබ් කරන්න. අපිත් එක්ක එකතු වෙන්න. අපි වීඩියෝස් එක එක ඒවා ගේන ට්‍රැවල් වීඩියෝස් ගොඩක් දේවල් ගේන්න බලාගෙන ඉන්නවා. ඉතින් අපිත් එක්ක එකතු වෙන්න සබ්ස්ක්‍රයිබ් කරලා. එහෙනම් අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් එන්න. බයි.